කොලෙස්ටරෝල් නැත්තටම නැති කරන විස්මිත බෙහෙතක් මෙන්න. මෙහිදී අධික කොලෙස්ටරෝල් වලට අමතරව සෙම් ප්‍රතික්ෂාව, ධමනි වැසී යාම, අක්මාව පිරිසිදු කිරීමට, තෙහෙට්ටුව ප්‍රතිශක්තීකරණය වේගවත් කිරීමට ආදී රෝග රැසකට මෙම බෙහෙත් වට්ටෝරුව කදිම වෙනවා. මෙම බෙහෙත් වට්ටෝරුව සකසා ගැනීමට අවශ්‍ය ද්‍රව්‍ය වන්නේ ජලය ලීටර් 2ක්, ලෙල්ලස් සමග ලෙමන් ගෙඩි 4ක්, සුදු ලූණු පික් 4ක්, කුඩා ඉඟුරු අලයක්. මෙම බෙහෙත් වට්ටෝරුව සකසා ගන්නා ආකාරය වන්නේ පළමුව සුදු ලූණු වල පොතු ඇර ගන්න. ඉන්පසුව ලෙමන් ගෙඩි 4ක් ගෙන හොඳින් සෝදා කැපලි කපා ගෙන සුදු ලූණු, ලෙමන් හා ඉඟුරු මිශ්‍ර කර හොඳින් අඹරා ගන්න. ඉන්පසුව එම මිශ්‍රණය සාස්පානකට දමා ජලය ලීටර් 2ක් දමා හොඳින් රත් කර ගන්න. එසේ රත් කිරීමෙන් පසුව එය ඉවතට ගෙන සිසිල් වීමට ඉඩ හැර එම මිශ්‍රණය වීදුරු බෝතලයකට දමා ශීතකරණයේ තබන්න. භාවිතා කරන ආකාරය. මෙයින් වීදුරුවක් දිනපතා උදෑසනම ආහාරය ගැනීමට පෙර පානය කරන්න. මෙසේ සති 3ක කාලයක් නොකඩවා මෙම බෙහෙත භාවිතා කර සතියක් විවේක ගෙන නැවතත් සති 3ක් මෙම බෙහෙත් වට්ටෝරුව පානය කරන්න. ඔබ මෙහි රසයට එතරම් ප්‍රියයක් නොමැති නම් ඔබට මී පැණි එක් කරගත හැකි වේවි. ඔබට මෙය සතියක් පානය කිරීමෙන් පසුව විස්මිත වෙනසක් දැක ගැනීමට හැකි වේවි.